sabe, ma mamma mia, ma cavolo, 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 ma తెలుగు కాదు అది ఇష్టం మనిషిగా తెలుగు కాదు
ಯಾಕೆ ಪಲ್ಯ ಕೊಟ್ಟಿರ್ತೀಯ ಕೊಟ್ಟಿರ್ತೀಯ
Alleluia. Alleluia. Prasan Sabeva. We are getting on. We are getting. Una tangi me peni tuam. Ride no. Una tangi. We are it. We. Dan se paler de rinne. We are it de rinne. We de paler de rinne. Una tangi de rinne. Siga de rinne. Amen. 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 වගේ
වාගේ හදවතට හරිදී ඇතුළු වෙච්ච ගමන් වාගේ සර්වාංගෙම හරියනවා වාගේ හදවත හරි වෙච්ච ගමන් වාගේ ශරීරයම නුකොම සුවපත් වෙනවා වාගේ හදවත දෙවියන්ට හරි වෙච්ච ගමන් මෑතකට නහර ඉදන් සවිමත් වෙන්න යනවා ස්වාමිනේ මම යාච්ඤා කරනවා මෙයි සකේ උදෙසාම ඔබට කනලව කරනවා ඔබට පීඩ වෙන වෙන්නේ ඉන්නවා යේසුස් වහන්සේගේ ලේවල බවතුන ආමේන් හල්ලෙලූයා Yeah.